පැටවුන්ට පියාඹන්න මඟ පෙන්වන මිතුණු පාරාදීසේ. අයිබෝවන් දීපකේ ජන ක්‍රීඩා අතර තම ප්‍රසිද්ධ ඒ වගේම විනෝද ජනක ක්‍රීඩාවක් තමයි රබන් පද කියලා කියන්නේ. රබානින් වාදනය කරන පදවලට තමයි රබන් පද කියන්නේ. සිංහල අලුත් අවුරුදු කාලෙට අපිට ගොඩාක් වෙලාවට අහන්න ලැබෙන නාදයක් තමයි රබන් නාදය කියලා කියන්නේ. රබන් ගැසීම රබන් කෙලිය කියලත් හඳුන්වනවා. එතකොට මේ රබන් පද නිර්මාණය වෙලා තියෙන්නේ පරිසරයයි ගැමි ජීවිතයයි ආශ්‍රය කරගෙන ගැමියන් විසින්ම එයාලගේ වචන වලින් නිර්මාණය කරගත්තා. ඒ වගේම මේ රබන් පද හරිම රසවත්, හරිම ලස්සනයි, හරිම සරලයි, අමාරු නෑ. ගමේ භාෂාව මේ රබන් පදවලට ගොඩක් උපයෝගී කරගෙන තියෙනවා. ගොඩක් වෙලාවට රබන් පදවලට පසුබිම වෙලා තියෙන්නේ, රබන් පද ගොඩනැගිලා තියෙන්නේ ගැමි පරිසරයේ නිතර අපිට දකින්න ලැබෙන දේවල් එක්ක. මේ රබන් ගැසීම ගොඩක් උත්කර්ෂවත් අවස්ථාවක්. රබන් ගැසීමෙන් සශ්‍රීකත්වය පෙන්නුම් කරනවා. ඒ වගේම මේකේ තියෙන පද සාහිත්‍ය පෝෂණයට ගොඩාක් උපකාරී වෙනවා. ඒ වගේම රබන් පද නිර්මාණය වෙන්නේ, රබන් පද ගායනය වෙන්නේ මුලින්ම තෝරගන්න පහසු සරල පද වලින් පටන් අරන් ඊට පස්සේ අමාරු පද දක්වා මේ රබන් පද විහිදීලා යනවා. ඊළඟට අපි රබන් ගැසීම ගැන කතා කළොත් රබන් වාදනය ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. පළවෙනි එක රබන් සුරල් වැයීම. රබන් සුරල් වැයීම කියලා කියන්නේ රබාන වටේ 6 දෙනෙක් වාඩි වෙලා දෙන්නෙක් රබාන වාදනය කරනවා, අනිත් අය තාලෙට අතින් රංගන ඉදිරිපත් කරනවා. දෙවෙනි එක තමයි අත්මාරු කිරීම. අත්මාරු කිරීමට ස්ත්‍රී පුරුෂ දෙකොල්ලම සම්බන්ධ වෙනවා. එකිනෙකාගේ අත්වලට ගසමින් රබාන වාදනය කරනකොට ඒ අය අතර ගොඩනගා ගන්න සංවාදයන් කතාබහට අනුව සිදුවන වාදනය තමයි අත්මාරු කිරීම කියන්නේ. මේක හරිම විනෝද ජනකයි. ඊළඟ එක තාලම්. තාලම් වාදනයේදී මුලින්ම ගීතේ ගායනා කරනවා, රබන් පදේ ගායනා කරනවා. ඊළඟට තමයි රබන් වාදනය පටන් ගන්න. මේ ක්‍රමය ටිකක් තරඟකාරී. කැවුම් මරන් දොන් තකදොන් කොකිස් වැදන් දොන් තකදො කිරිබත් මට දොන් තකදො අවුරුදු දා දොදොන් දොදෝ. දුන් කැලේ අපි යනකොට රිලව් පනිනවා, එක රිලවෙක් බඩ බැඳගෙන පිනුම් ගහනවා, තකදොම් පිනුම් ගහනවා. රන්මල් තරිකිට තරිකිටතා, රිදිමල් තරිකිට තරිකිටතා, රන්මල් රිදිමල් පූජා කරන්නට තක්කිට තරිකිට තරිකිටතා. ඊළඟට අපි බලමු රබන් වර්ග මොනවද කියලා. රබන් වර්ග ගැන කතා කරොත් රබාන හැඳින්වුවොත් මුලින්ම රබාන කියලා කියන්නේ පංචතූරි වාද්‍ය භාණ්ඩ වලින් එකක්. ඒ වගේම
ආතත ගණයට අයත්. ආතත කියලා කියන්නේ අතින් වාදනය කරන භාණ්ඩවලට. එක මූණතක් විතරක් තියෙන නිසා එකස් බැරේ කියලත් මේ රබාන හඳුන්වනවා. රබාන වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි අත් රබාන. අනිත් එක බංකු රබාන. මේ තියෙන්නේ අත් රබානක්. අත් රබාන ගැන කිව්වොත් පුතේ අත් රබාන භාවිතා කරන විදිය අනුව අත් රබාන හඳුන්වන නම් තියෙනවා. අපි විරිදු කියන අත් රබාන ගන්නවා නම් ඉවෙලට අපි රබාන හඳුන්වන්නේ විරිඳු රබාන කියලා. එතකොට පුතලා දැකලා තියෙයි රබන් කරකව නටනවා. ඒකෙදි සිල්ලුවක් භාවිතා කරන නිසා විල්ලු රබාන කියලා කියන. ඒ වගේම මේ අත් රබාන පාවිච්චි කරන්න පුළුවන් එකපාර එක්කෙනාටයි. ඊළඟට බංකු රබාන. බංකු රබාන නම් එකපාර ගොඩක් දෙනෙක්ට වාදනය කරන්න පුළුවන්, පාවිච්චි කරන්න පුළුවන් අවනද්ද භාණ්ඩයක්. මේ බංකු රබාන වාදනය කරනකොට උස ලී කණ 3ක් උඩ තමයි රබාන තියන්නේ. ඒ වගේම වාදනය කරන්න කලින් අඟුරු රත් කරලා මේ රබාන පදම් කරලා තමයි වාදනය කරන්න පටන් ගන්න ඕනේ. එතකොට හොඳට සද්දය එනවා. ගොඩක් වෙලාවට අවුරුදු කාලෙට මංගල අවස්ථාවලදී ගෑනු දරුවන්ගේ මර්වල චාරිත්‍ර කිරීමේදී නැතුවම බැරි භාණ්ඩයක් තමයි මේ බංකු රබාන කියලා කියන්නේ. පුතාලට මම මුලින්ම කිව්වනේ ගමේ පරිසරයත් එක්ක ගොඩක් සම්බන්ධ වුණා කියලා. අපිට කොළඹ වගේ තැනකදී නාගරික තැනකදී ඒක දකින්න ලැබුණ නැති වුණාට ගමේදී මේ බංකු රබාන ගොඩක් මංගල අවස්ථාවලදී ගොඩක් විශේෂ අවස්ථාවලදී භාවිතා කරනවා. පුතාලා කැමතිද රබන් පදයක් අහන්න? එහෙනම් අහලා බලන්නකෝ මේ රබන් පදය. රන්රඹුටන් ගස් දෙක යට ගිනි කුකුලන් 5 දෙනයි උන්ට කන්න බත් දෙන විට උනොත් එක්ක ලස්සනයි. අපේ ගෙදර 3 දෙනයි උඩා ගෙදර 3 දෙනයි පහළ ගෙදර 3 දෙනයි තුන් පොලේම 9 දෙනයි. ගඟෙන් එකට කඟ අසපට කසක පැණි දොඩම් තකදුම් කසක පැණි දොඩම් තකදුම් කසක පැණි දොඩම්. වමත හුරුයි දෝන්තා දකුණ හුරුයි දෝන්තා වමත හුරුයි දකුණ හුරුයි දෙකම හුරුයි දෝන්තා. තාක්ක දොන්දොන් තාක්ක දොන්දොන් තේක්ක මල් පිපිලා ඔන්න බලන්සකි මෙන්න බලන්සකි පාරට අතුන මෙලා. රෑ නැගිරවුනට තෙයි ගුදන් ගුද පේර දොඩම් වැටතෙයි විටින් විට පේර දොඩම් වැටතෙයි. පුතාලා යහුවේ 4 ශ්‍රේණියේ විෂය නිර්දේශයට ඇතුළත් කරලා තියෙන රබන් පද 6. පුතාලට පුළුවන්
පුතාලා ළඟ රබානක් නැති වුණාට ප්ලාස්ටික් බේසන් තියෙනවා ගෙදර නේද? ප්ලාස්ටික් බේසමක් අනිත් පැත්ත හරවලා රබාන විදියට පාවිච්චි කරලා රබන් ගන්න පුරුදු වෙන්න බලන්න. දැන් පුතාලා දන්නවා රබන් පද කියන්නේ මොනවද කියලා. පුතාලට පුළුවන් අනිත් අයට කරදරයක් හිරිහැරයක් වෙන්නේ නැති වෙන විදියට ගෙදරදී ප්ලාස්ටික් බේසමක් අනිත් පැත්ත හරවලා හරි මේසෙකට හරි තට්ටු කරලා රබාන විදියට පාවිච්චි කරලා රබන් වාදනය කරන්න ඉගෙන ගන්න. පුතාලා දන්න රබන් පත්වලට අතින් තට්ටු කරලා බලන්න පුතාලට හරියට ඒ තාලෙට වාදනය කරන්න පුළුවන්ද කියලා. මේ රබන් පද සම්පූර්ණ කරන්න. මේක තමයි පුතාලට මේ පාඩමෙන් දෙන අභ්‍යාසය. දේගුණ පාරාදීසේ පාඩම් වීඩියෝ වලට කැමති නම් channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. like කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි තව පාඩමකින් ආපහු හම්බ වෙමු. ඉතල හැමෝටම තෙරුවන් සරණයි. මේ පුංචි සමනලට පියාඹන මව කියන දේගුණ පාරාදීසය.